ආයුබෝවන් සුබ මධ්‍යහනක් ඔබ එක්වන්නේ ස්වාධින් රූපවාහිනී මධ්‍යහන ප්‍රධාන ප්‍රවෘත්ති විකාශය සමග මුලින්ම ප්‍රධාන ප්‍රවෘත්ති සිරස්තල කොරෝනාවෙන් රතු වූ ශ්‍රී ලංකාව කහ වෙන ලකුණු 12යි 19යි අතර දරුවන්ට එන්නතෙන් පසු සංකූලතාවක් නැහැ බෙංගාල බොක්කේ පීඩන අවපාතයක් සිය ඉක්මවා වැසි වසින ලකුණු ආසියාවේ රිදී සීනුව නිහඬ වී අවුරුදු 62යි තලයිබාන් කෲරත්වය යලිත් පෙන්වයි හතරක් මරා නගරය මැදම එල්ලයි කොරෝනා ව්‍යසනයේ හම් වේ ප්‍රතිශක්තිකරණ එන්නත් ලබා ගැනීමේ යම් ගැටලුකාරී තත්වයක් මතු වුණා මෙවන විට ව්‍යසනකාරී තත්වය පහව යමින් පවතින බැවින් එම එන්නත් ලබා දීම සඳහා වැඩි අවධානයක් යොමු කරන ලෙස වෛද්‍යවරුන් ඉල්ලීමක් කරනවා කොරෝනා ව්‍යසනයේ හමුවේ සංචරණ සීමා පැනවීම පාසල් වසා තැබීම ඇතුළු කරුණු හේතුවෙන් ප්‍රතිශක්තිකරණ එන්නත් ලබා ගැනීමේ යම් ගැටලුකාරී තත්වයක් මතුව තිබුණා පාසල් වසා තැබීම හේතුවෙන් වයස් අවුරුදු 11 12 වයස් කාණ්ඩවල දරුවන් සඳහා ලබා දෙන වැඩිහිටි පිටකෙස් මහා ගලපටලය වැනි එන්නත් ලබා දීමේද ප්‍රමාද ඇති වුණා ඊට විසඳුමක් ලෙස එම එන්නත් ලබා දීම පිළියන්දල සෞඛ්‍ය වෛද්‍ය නිලධාරී කාර්යාලයේදී අද ආරම්භුනේ සෞඛ්‍ය වෛද්‍ය නිලධාරී ඉන්දික එල්ලාවල බහතාගේ අධීක්ෂණිය යටතේ විශේෂයෙන්ම කොළඹ දිස්ත්‍රික්කයේ සෞඛ්‍ය වෛද්‍ය නිලධාරී කාර්යාලය සියල්ලක් මගින් මේ අවස්ථාවේදී ආරම්භ වෙලා තිබෙනවා ATD සහ HPV දුවදරුවන්ට ලබා දීමේ මෙම් වැඩසටහන ඉතින් දෙමව්පියන් මේ ගැන උනන්දු වෙන් මේ කාලවකවානුව තුල සෞඛ්‍ය මාර්ගෝපදේශයන්ට අනුව ක්‍රමානුකූලව තොරතුරු ලබාගෙන ඒ සායන වලින් තමන්ට ළඟම තියෙන සායන වලින් එම එන්නත් ලබා ගැනීම අත්‍යවශ්‍ය වෙනවා බෙංගාල බොක්ක ප්‍රදේශයේ ඇති වී තිබෙන පීඩන අවපාත තත්ත්වයක් සමග බස්නාහිර සබරගමුව මධ්‍යම පළාත් සහ ගාල්ල සහ මාතර දිස්ත්‍රික්කවල මිලිමීටර 100 ඉක්ම වූ තද වැසි අද සහ හෙට ඇති විය හැකි බව කාලුකුණ විද්‍යා දෙපාර්තමේන්තුව පවසනවා. අදි විනාශිත නිර්තිගින් හමන සුලං ප්‍රවාහයේ සක්‍රීය වීමක් අපි අද දින සහ හෙට දින තුල බලාපොරොත්තු වෙනවා. බේරුවල සිට ගාල්ල හම්බන්තොට හරහා පොත්විල් දක්වා වන වෙරළ තීරයට ඔබෙන් වන මුහුදු ප්‍රදේශවල සුළඟේ වේගය විටින් විට 60 කිලෝමීටර 70 දක්වා ඉහළ යන්නට පුළුවන්. ඒ වගේම මෙම මුහුදු ප්‍රදේශ විටින් සිට ඉතරල් වීමේ හැකියාවක් තියෙනවා. එම නිසා මෙම මුහුදු ප්‍රදේශ භාවිතා කරන දීවර සහ නාවික ප්‍රජාව මේ පිළිබඳ අවධානයෙන් කටයුතු කරන නිසා අපි ඉල්ලා සිටිනවා. මෙම සුලං සක්‍රීය වීමත් සමගම අද දවස සහ දින දෙකේ අපි තින්ජ වැස්ස බලාපොරොත්තු වෙනවා දිවිද නීති දික් කොටසේ ඒ කියන්නේ බස්නාහිර සබරගමුව මධ්‍යම පළාතට ගාල්ල මාතර කියන දිස්ත්‍රික්කවලත් මෙම ප්‍රදේශවල අද දින එනම් ඇතැම් ස්ථානවල මිලිමීටර 100ක්ම වූ කද වැසි ඇතිවීම හැකියාවකුත් තියෙනවා ඓතිහාසික සේරුවාවිල මංගල රජමහා විහාරය ආරක්ෂා කර ගැනීමට ගත හැකි සෑම පියවරක්ම ගන්නා බව අමරපුර ශ්‍රී කල්යාණ වංශ නිකායේ මහානායක පූජ්‍ය දොඩම්පහළ චන්ද්‍රසිරි ස්වාමින් වහන්සේ පවසනවා अमरपुर श्री कल्याण वंश निकाय विधायक संघ सभाव कलपुलवाव गौतम तपोवने पशु माध्यवेत विशेष प्रकाश लपादिमीन उन्वांसे मे बवकिया सिटिया ලෝකෝරුම යක්බවට පත් වී තිබෙන අපනිකායේ සේරුවිල මංගල රජමහා විහාරය සම්බන්ධව නොඑක අවස්ථාවලදී මාධ්‍ය විදින් මා වෙත පැමිණිලා මේ පිළිබඳව කරුණු ඇසුවත් අලුදෙණියේ සුබෝධි කියන ඒ භික්ෂුන් වහන්සේ මට විරුද්ධව අධිකරණයට නඩුවක් පවරලා තහනම් නියෝගයක් අරගෙන කටයුතු කළ නිසා මම අධිකරණයට ගෞරව කිරීම වශයෙන් කිසිම ප්‍රකාශයක් කරන්නට ඒ අවස්ථාවේදී ඉදිරිපත් වුණේ නැහැ නියෝගයේ අවසන් වී තිබෙන නිසා මට කතා කරන්නට අපහසුයක් නැහැ. ඒ නිසා ශ්‍රී කල්යාණ වංශ නිකායට අයත් ඒ සේරුවිල මංගල රජමහා විහාරස්ථානයේ ආරක්ෂා කර දීමට මහානායක සාමින් වහන්සේ වශයෙන් ගන්නට පුළුවන් සෑම ක්‍රියාමාර්ගයක් අරගෙන ඒ ස්ථානයේ ආරක්ෂා කරන බවට මම මේ අවස්ථාවේදී ත්‍රිනිකායක ගරුතර මහා සංඝරත්නයට ප්‍රකාශ කරනවා. අපි මතක් කරන්නේ බුදුබණ කියමින් භාවනා කරමින් මේ අත්ව විහාරයට යනවට වැඩිය උසාවියට යන්න පටන් අරගෙන තිබෙනවා. අපි අනාගතයේ වෙනුවෙන් බෞද්ධ ජනතාවට මතක් කරනවා මේ සම්බුද්ධ ශාසනය විනාශ කරන්න ඉඩ දෙන්න බෑ. ඒ නිසා ඓතිහාසික පූජා භූමියක් හැටියට තියෙන සේරුවිල මංගල රාජමහා විහාරය
අපි අනාගතේ රැක ගන්න ඕන සේරුවිල පරම්පරාවේ සංඝ නායක ස්වාමින් වහන්සේට පවරන්න ඕන මේක කල්යාණ වංශ නිකායේ සතුව පවතින විහාරයක් හැටියට මේක තවදුරටත් පවත්වාගෙන යන්නට ඕනේ COVID-19 වසංග තත්ත්වය හම් වේ සෞඛ්‍ය ආරක්ෂාව සම්බන්ධයෙන් මතුවී තිබෙන අභියෝගයත් සමග සමාජ ජීවිතයේ විවිධ අංශවල ගැටලු මතුවී තිබෙන ආකාරය අපට පසුගිය කාලයේදී දැක ගන්නට ලැබුණා. කොරෝනා වෛරසයේ ආසාදනයෙන් මිය යන පුද්ගලයන් සම්බන්ධයෙන් අවසන් කටයුතු සිදු කිරීමේදී ආගමනුකූල චරිත වාරිත්‍ර පවා ඉටු කර ගැනීම ගැටලුවක් වුණා. මේ ප්‍රශ්නේ හමු වේ කොළඹ FR සේනානායක රාම භික්ෂු කිරණ මැදස්ථානය බෞද්ධ ජනතාව වෙනුවෙන් විශේෂ සේවාවක් ආරම්භ කරලා තියෙනවා. COVID-19 වෛරසය ආසාදනය වෙන පුද්ගලයන්ගේ දේහයන් සෞඛ්‍ය ආරක්ෂක හේතුන් මත ඥාතීන්ට ලබා නොදෙන අතර පැය 24ක කාලයක් තුල අවසන් කටයුතු සිදු කරනවා. මෙවැනි හදිසි මොහොතකදී අවමංගල්‍ය සේවා සහ ආගමනුකූල වතාවත් සිදු කර ගැනීම බොහෝ පිරිසකට ගැටලුවක් බවට පත් වෙලා බෙවන් පිරිසට සහනයක් වීම සඳහා පූජ්‍ය තෙල්වත්තේ නන්දතිස්ස සාමින් වහන්සේගේ අනුශාසකත්වයෙන් විශේෂ වැඩසටහනක් ආරම්භ කිරීමට බොරැල්ල FR සේනානායකාරාම භික්ෂුකලන් මැදස්ථානය කටයුතු කළා. සිංහල බෞද්ධ ජනතාවට පමණක් නොව සියලුම ජනකොටස්වලට මෙම ස්ථානයෙන් සේවා සපයා ගැනීමට හැකියාව පවතින බවයි පූජ්‍ය තෙල්වත්තේ නන්දතිස්ස සාමින් වහන්සේ සඳහන් කළේ. ඇතරම කොළඹ ප්‍රදේශයේ තට්ටු නිවාස මහල් නිවාස පැල්පත් වාසීන් ඉන්නේ මරණයක් කරගන්න ආර්ථික වටිනාකමක් නැති මිනිස්සු ඉන්නේ දැන් මේ කොවිඩ් වසංගත කාලේ හොඳම කාලේ තමයි මිනිස්සු කීප දෙනෙක්ම මංගාවට ආවා පහන්සු කුලි කරගන්න විදියක් නැහැ හාමුදුරු පහන්සු කුලි කරන්න බෑ කියනවා පන්සලට එන්න එපා කියනවා ඒ වගේම ගේට් වල ඉබ්බදාලා ඒ වගේම දැන්නින් දාලා තියෙනවා ඔන්ලයින් ක්‍රමයට පහන්සු කුල කටයුතු කරන්න කතා කරන්නේ අන්තර්ජාලය හරහා පහන්සු කුල කරන්න කතා කරන්නේ මම අහන්නේ දැන් මේ මිනිස්සු දැන් මේ අසලන්න පත් වෙච්ච වෙලාවේ මේ වගේ දයක් කරන්නේ අන්න මේ සේනානායක භික්ෂු ගිලම්මත්තාස්ථානයේ පිහිටුව ඇති FR සේනානායක ආරාමික අවමංගල්‍ය සේවාව සූදානම් කළ දෙනවා පැය 24 පුරාම ඕනම වෙලාවක මධ්‍යම රාත්‍රී වුණක් කමන්නේ ඔබට කරදරයක් විපතක් පිහිටක් මරණයක් තිබෙනවා නම් සිරු ජාතියින්ට සිරු ජනවර්ගයන්ට මේ ස්ථානයේ සේවය ලබා ගන්න පුළුවන් කොරෝනා ව්‍යාප්තිය අවම වීමත් සමග රතු කලාපෙන් ඉවත් වීමට ශ්‍රී ලංකාවට හැකි වී ඇති බව සෞඛ්‍ය අංශ පවසනවා. වයස වෘද්ධ 12ට වැඩි දරුවන්ට එන්නත් ලබා දීමේදී මෙවන තෙක් කිසිදු බරපතල ආබාධ තත්ත්වයක් වාර්තා වී නැති බව වෛද්‍යවරුන් අවධාරණය කරනවා. ඊයේ දිනේ කොරෝනා ආසාදිතයන් 1159 දෙනෙකු හඳුනාගෙනුණා. වැඩිම පිරිසක් කළුතර දිස්ත්‍රික්කයෙන් හඳුනාගත් අතර එම සංඛ්‍යාව 183ක්, ගම්පහෙන් 164 දෙනෙකු හඳුනාගෙන තිබෙනවා. ඒ අනුව මෙරටින් වාර්තා වන සමස්ත කොරෝනා ආසාදිතයන් සංඛ්‍යාව 512531ක්, රෝහල්ගතව සහ නිවාසවල ප්‍රතිකාර ලබන සංඛ්‍යාව 46233ක්, 453689 දෙනෙකු පූර්ණ සුවය ලබා තිබෙනවා. මෙම රෝගීන් වාර්තා වීම 50කින් 60කින් විතර අඩුවක් අපිට දකින්න තියෙනවා. එමෙන්ම මරණ සංඛ්‍යාවෙන් ගත්තොත් එහෙම 50ක විතර අඩුවක් අපිට දකින්න තියෙනවා. මේ වෙද්දි ඔක්සිජන් මත යැපෙන රෝගීන් ඉන්නේ 389ක්. ඒක සංඛ්‍යාත්මක 60ක 70ක් විතර අඩුවීමක් අපි දකිනවා. අපි රෝගී සත්කාරක ඇඳවල් 38884ක් අපි ගාව තියෙනවා. එම ඇඳවල් වලින් 45ක ප්‍රමාණයක් තමයි අපිට පිරීලා තියෙන්නේ. දැන් අපි රතු කලාපයෙන් මුක්ත වෙලා කහවෝ අඹ කලාපය කරා ගමන් කරලා තියෙනවා. මෙයින් තවදුරටත් අපි වැඩි දියුණු කර ගන්නවද කොළ කලාපය කරා නැත්නම් ආයත් රතු කලාපයට යනවද? මොකද ඔබ ඔබේ පුද්ගල වගකීම, නිසි සෞඛ්‍ය පිළිවෙත් නිසි ආකාරයෙන් අනුගමනය කිරීම, ඔබේ එන්නත්කරණය නිසි ආකාරයෙන් ලබාගෙන තිබීම හා එසේ ලබාගෙන නොතිබුවොත් එන්නත්කරණය සඳහා යොමු වීම, මේ සියලු දේවල් ඔබ සතුයි. නැත්නම් ඔබ රතු කලාපයට තල්ලු කර ගන්නවා වගේම රට රතු කලාපයට තල්ලු කර ගැනීම. එනිසා රට රතු කලාපෙන් මුක්ත කරවලා කොළ කලාපය කරා තල්ලු කිරීම අප සියලු දෙනා සතු වගකීමක්. PCR පරීක්ෂණ 7702ක් සහ රැපිඩ් ඇන්ටිජන් පරීක්ෂණ 3113ක් ඊයේ දිනේදී සිදු කෙරුණා. ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ ගාල්ලේ දිස්ත්‍රික් පාර්ලිමේන්තු මන්ත්‍රී චන්දිම වීරකොඩි මහතාටද කොරෝනා වෛරසය ආසාදනය වී තිබෙනවා. ඒ මහතා කරාපිටිය ශික්ෂණ රෝහලේදී සිදු කළ රැපිඩ් ඇන්ටිජන් පරීක්ෂණයකින් මේ බව තහවුරු වී ඇති අතර පාර්ලිමේන්තු මන්ත්‍රීවරයා ප්‍රතිකාර සඳහා හික්කඩුව නිරෝධායන මැදස්ථානයට යොමු කර තිබෙනවා.
වයස අවුරුදු 12ට වැඩි නිදංගත රෝග සහ විශේෂ අවශ්‍යතා සහිත දරුවන් සඳහා එන්නත්කරණය සිදු කෙරෙනවා. මේ වන විට එන්නත ලබා ගැනීම හේතුවෙන් කිසිදු දරුවෙකුට බරපතල ආබාධ තත්ත්වයක් වාර්තා වී නැති බව ළමා රෝග විශේෂඥ වෛද්‍ය සංගමයේ පෙන්වා දෙනවා. ළමයෙක් ආවහම අපි කරන්නේ ඒ එන්නත ලබා ගැනීමට සෞඛ්‍ය අමාත්‍යාංශයේ අදාළ නිර්දේශවලට අනුකූලද කියලා බලන එක තමයි පළවෙනියටම කරන්නේ. ඒ බලලා ඉවර වෙලා තමයි තීරණය කරන්නේ එන්නත ලබා දෙනවද නැද්ද කියන එක. එතකොට එන්නත ලබා දුන්නට පස්සේ අපි කරන්නේ එන්නත ලබා දීලා පැය භාගයක් එම ස්ථානයේ තියලා ඊට පස්සෙ තමයි උන්ට නිවස් බලා යෑමට අවස්ථාව ලබා දෙන්නේ. මොන් තාම කියන්න සතුටුයි ළමා රෝහලට නම් කතා කරලා කිව්වේ යන්තම් උනගත්තු ඒවත් ඒ වගේම ගහපු තැන වේදනාවන් සහ ඉදීමීම් පමණයි දරුණු ප්‍රතික්‍රියා කිසිම තැනකින් දැනට වාර්තා වෙලා නැහැ. අපි ජනතාවට කියන්නේ අදාළ ළමුන් රැගෙන ඇවිල්ලා ඒ සඳහා එන්නත ලබා ගන්න මේ අතර සෑම වයස් කාණ්ඩයක් සඳහාම ඉන්නත් කරන වැඩසටහන රට පුරා සාර්ථකව ක්‍රියාත්මක කරනවා. කිසියම් හෝ එන්නතක පළමු මාත්‍රාව මේ වන විට 1,43,2,376 දිනක ලබාගෙන තිබෙනවා. දෙවන මාත්‍රාව ලබාගෙන නැති සංඛ්‍යාව 1,15,11,115ක්. දියතු වෙන සහ විහාර මහා දේවි උද්‍යාන පරිශ්‍රවලදී සයිනෝෆාම් මෙන්නතේ පළමු මාත්‍රාව සහ දෙවන මාත්‍රාව ලබා දීම අද දිනේදී සිදු කරනවා. වයස අවුරුදු 20ට වැඩි මෙතෙක් එන්නත ලබාගත් ඕනෑම අයෙකුට මෙම ස්ථානයට පැමිණ එන්නත ලබාගත හැකි. මහනුවර ශ්‍රී ලංකා ආයෝජන මණ්ඩලයේ පල්ලේකැලේ කලාපයේ කාර්ය මණ්ඩලය සඳහා එන්නත් ලබා දීම අද ආරම්භ වුණා. 6000කට වැඩි පිරිසකට එන්නත් ලබා දීමට කටයුතු යොදා තිබෙනවා. මහනුවර මහනගර සභා බල ප්‍රදේශය තුල වයස අවුරුදු 20-29 අතර පිරිස සඳහා එන්නත ලබා දීම මේ වන විට අවසන් කර ඇති බව මහනුවර දිස්ත්‍රික් ලේකම් චන්දන තෙන්නකෝන් මහතා ප්‍රකාශ කළා. ඉංග්‍රීය රෝහලේ ප්‍රතිකාර ලැබෙන රෝගීන්ගේ සහ කාර්ය මණ්ඩලයේ මානසික සුවය වෙනුවෙන් සුවවෙරු ගී මියුසික් සංගීත ප්‍රසංගය රෝහල් පරිශ්‍රයේදී පැවැත්ුණා. ලෝක ඖෂධ වේදින්ගේ දිනයට සමගාමීව නිවසේ සිට ඖෂධ පිළිබඳ තොරතුරු ලබා ගැනීමේ නව ක්‍රමවේදයක් සෞඛ්‍ය අමාත්‍යාංශය හඳුන්වා දී තිබෙනවා. අමාත්‍ය කෙහෙලිය රමුකැල්ල මහතාගේ ප්‍රධානත්වයෙන් එම වැඩපිළිවෙල ආරම්භ කෙරුණා. 0.71,62,22,555 යන දුරකථන අංකය මේ සඳහා හඳුන්වා දී ඇති අතර එමගින් දිවයින පුරා විසිරී සිටින ඖෂධ වේදින් 120ක් පමණ සම්බන්ධ කර ගැනීමට හැකි බව සෞඛ්‍ය අමාත්‍යාංශය පවසනවා. විශේෂ කමිටුවක් මගින් මෙම කටයුතු අධීක්ෂණය කරන අතර මෙම සේවාව පවත්වාගෙන යාම සඳහා සහාය ලබා දුන්නේ SLT මොබිටෙල් ආයතනයයි. වැඩපිළිවෙලේ පළමු අදියර බස්නාහිර පළාත තුල ක්‍රියාත්මක කරනවා. අධිකරණ අමාත්‍ය අලි සබ්‍රි මහතා ඇතුළු පිරිසක් අනුරාධපුර බන්ධනාගාරයේ නිරීක්ෂණ චාරිකාවක අද නිරත වුණා. ලොහන් රත්නත්තේ මහතා පිළිබඳ පසුගියදා ඇතිවූ සිද්ධිය සම්බන්ධයෙන් වැඩිදුර කරුණු සොයා බැලීමේ අරමුණිනුයි අධිකරණ අමාත්‍යවරයා අනුරාධපුර බන්ධනාගාරයේ සංචාරයක නිරත වුණේ. මෙම අවස්ථාවට අමාත්‍ය සෙම් චන්ද්‍රසේන, රාජ්‍ය අමාත්‍ය ශිහාන් සේමසිංහ යන මහතුරුන් සහ බන්ධනාගාර නිලධාරීන් ඇතුළු පිරිසක් එක්ුණා. කාබනික පොහොර පමණක් යොදා ගනිමින් කෘෂිකාර්මික කටයුතු සාර්ථකව සිදු කිරීමට ගොවි ජනතාව ඇතුළු සීලු දෙනා ක්‍රියා කරනවා. එමෙන්ම කාබනික පොහොර නිෂ්පාදනයටද බොහෝ පිරිසක් එක්ව සිටිනවා. කාබනික පොහොර පමණක් යොදා ගනිමින් සිවිල් ආරක්ෂක දෙපාර්තමේන්තුව එළවලු මෙන්ම පළතුරු වගාවක් සාර්ථකව සිදු කරනවා. රසායනික ද්‍රව්‍ය භාවිත නොකරමින් ප්‍රදේශයට ආවේනික ස්වභාවික අමුද්‍රව්‍ය වලින් සකස් කරන කාබනික පොහොර පමණක් වගාව සඳහා යොදාගෙන තිබෙනවා. බටු, බණ්ඩක්කා, වැටකුළු, කරවිල, මෑකරල්, තක්කාලි ඇතුළු වගාවන් රසක් මෙවන විට සාර්ථකව සිදු කර තිබෙනවා. දේශීය එළවලු අපේ පළාතට සුදුසු වෙන පරිදි බණ්ඩක්කා, මෑකරල් වගේ මේ වැටකුළු, මඤ්ඤොක්කා විශේෂයෙන් කව්පි ඒ වගේ දේවල් අපි කරගෙන යනවා. අපිට පහසුයි ඒ වගේ දේවල් අපේ පරිසරයට අනුව අපි ඒවා සකස් කරගෙන යන්නේ. අපි නිවස් වල ගිවුතු වගාව ආරම්භ කරලා තියෙනවා. මේ වෙනකොට හොඳ ඵලදායක් අපි ලබනවා. ඉතින් ඉදිරියටත් අපට උපදෙස් දීලා තියෙනවා මේක අකණ්ඩව පවත්වාගෙන යන්න. ඒ අනුව අපි ඉදිරියටත් මේ දේ නොකඩව ඉදිරියට ගෙනියනවා. ගාල්ල වලහන්දුව ප්‍රදේශයේ පදිංචි බහනුක මන්දුව සිසුවා කාබනික පොහොර නිෂ්පාදනය සාර්ථකව සිදු කරන්නේ තම පියාගේද සහය ඇතුවයි. කොරෝනා වසංගතයේ හේතුවෙන් පාසල් తాවකාලිකව වසා දැමීමත් සමග මානසික සතුට වෙනුවෙන් වගා කිරීමට බහනුක යොමු වුණා. ඒ සඳහා කාබනික පොහොර පමණක් යොදාගත් අතර මේ වන විට වගා කටයුතු සාර්ථකව සිදු කිරීමට ඔහුට හැකියාව ලැබී තිබෙනවා. ඒ සමග කාබනික පොහොර නිෂ්පාදනයටද බහනුක යොමු වී සිටින්නේ සියලු දරුවන්ට ආදර්ශයක් ලබා දෙමින්.
කාබනික පොහොර නිෂ්පාදකීන්ට අඩු පොලි අනුපාතයක් යටතේ ණය ආධාර ලබා දීම අමාත්‍ය නාමල් රාජපක්ෂ මහතාගේ ප්‍රධානත්වයෙන් සිදු කෙරුණා. තංගල්ල වෙලියත්ත මුල් කිරිගල ප්‍රදේශවල කාබනික පොහොර නිෂ්පාදකීන් සඳහා රුපියල් මිලියන 50ක ආධාර ලබා දීම මෙහිදී සිදු කෙරුණා. ආසියාවේ වෘද්ධි සීනුවලසින් විරුදාවලියලත් SWRD බණ්ඩාරනායක මහතා දැයට අයින් වී අදට වසර 62ක් සපිරෙනවා. දිවංගත SWRD බණ්ඩාරනායක මහතාගේ ගුණ සමර උත්සවය හොරගොල්ල බණ්ඩාරනායක සමාධි අසලදී අද පැවැත්ුණා. කෘතහස්ත දේශපාලනඥයෙකු දිස් විදෙස් සම්භාවනාවට පාත්‍ර වූ විද්වතෙකු මෙන්ම ශ්‍රී ලංකා නිදහස් පක්ෂී නිර්මාතෘ හිටපු අග්‍රාමාත්‍ය SWRD බණ්ඩාරනායක මහතා සෝමාරාම නම් ජීවරධාරියා අතින් ඝාතනයට ලක්ුණේ 1959 වසරේ අද වැනි දිනකයි. ගල්කිස්ස ශාන්ත තෝමස් විද්‍යාලයෙන් අධ්‍යාපනය හැදෑරූ SWRD බණ්ඩාරනායක මහතා එංගලන්තයේ ඔක්ස්ෆර්ඩ් විශ්වවිද්‍යාලයෙන් වැඩිදුර අධ්‍යාපනය ලබා 1925 වසරේ මව්බිමට පැමිණියේ ලාංකේය දේශපාලනයේ තීරණාත්මක අවධියකයි. 1928 වසරේදී කොළඹ මහනගර සභාවේ මරදාන කොට්ටාසයෙන් තරඟ කර නගර සභාවට තේරිපත් වූ ඒ මහතා එවකට මෙරට සිටි ප්‍රබලතම කම්කරු නායකයෙකු වූ ඒ.ඊ. ගුණසිංහ මහතාව පරාජයට පත් කිරීම කැපිපෙනෙන කරුණක්. ඩොනමෝර් ආණ්ඩුක්‍රමය යටතේ 1932 වසරේ පැවතු රාජ්‍ය මන්ත්‍රණ සභාවට වියන්ගොඩ ආසනෙන් ඉදිරිපත් වූ SWRD බණ්ඩාරනායක මහතා එහිදී නිතරගෙන් තේරිපත් වුණා. එමෙන්ම 1947 වසරේ පැවතු මහමැතිවරණයේදී එක්සත් ජාතික පක්ෂය නියෝජනය කරමින් අත්තනගල්ල ආසනය ජයගත් බණ්ඩාරනායක මහතා අග්‍රාමාත්‍ය DS සිරනායක මහතාගේ රජයේ සෞඛ්‍ය හා පළාත් පාලන අමාත්‍ය ධුරයට පත් වුණා. 1951 වසරේ ජූලි 25 වනදා අමාත්‍ය ධුරයෙන් ඉවත් වූ බණ්ඩාරනායක මහතා ශ්‍රී ලංකා නිදහස් පක්ෂය පිහිටුවා ගන්නේ දේශීය චින්තනය පෙරටු කර ගනිමින්. මෙම වාමාංශික ව්‍යාපාරය සඳහා DA රාජපක්ෂ වැනි සමාජ ක්‍රියාකාරීන් එක්කර ගැනීමට බණ්ඩාරනායක මහතා කටයුතු කළා. ඒ මහතා 1952 වසරේ පැවති මහමැතිවරණයෙන් පසුව විපක්ෂ නායක ධුරයට පත් වුණා. සංඝ වෙදගුරු ගොවි කම්කරු යන පංචමහා බලවේග පෙරටු කර ගනිමින් විප්ලවයක් සිදු කළ බණ්ඩාරනායක මහතා 1956 වසරේ අප්‍රේල් 12 වනදා ශ්‍රී ලංකාවේ හතරවන අග්‍රාමාත්‍යවරයා ලෙස දිරුම් දුන්නා. විද්‍යෝදය විද්‍යාලංකාර ආදී පිරිවෙන් විශ්වවිද්‍යාල බවට පත් කිරීම ප්‍රවාහන සේවය ජනසතු කිරීම සංස්කෘතික අමාත්‍යාංශය පිහිටුවීම ඇතුළු පෙරටුගාමී පියවර රසක් බණ්ඩාරනායක මහතාගේ කෙටි පාලන කාලය තුළ සිදු වූ වැදගත් සේවාවන් ලෙස හැඳින්විය හැකියි. 1959 වසරේ අද වැනි දිනක ආසියාවේ රිදී සීනුව නිහඬ වුණා. දිවංගත SWRD බණ්ඩාරනායක මහතා සිහිපත් කරන සැමරුම් උත්සවය මෙවරත් බණ්ඩාරනායක සමාධිය අසල දීපවත් වුණා. හිටපු ජනාධිපතිනි චන්ද්‍රිකා බණ්ඩාරනායක කුමාරණතුංග මහත්මිය බණ්ඩාරනායක සමාධිය අසලට පැමිණ තම පියා සිහිපත් කරමින් පුෂ්පෝපහාර දැක්වුවා. එමින්ම ශ්‍රී ලංකා නිදහස් පක්ෂ සමාජිකයන් ඇතුළු මහජන නියෝජිතයන් පිරිසක් SWRD බණ්ඩාරනායක මහතා සිහිපත් කරමින් ගෞරවය පුද කළා. ඒ සමගින් මධ්‍යහන ප්‍රධාන ප්‍රවෘත්ති විකාශය නිමාවට පත් වෙනවා. පස්සට 1:55 සිට අපගේ පෑන් පෑපුවා දෙකක්ෂය බලාපොරොත්තු වන්න. ඔබට සුබ දවසක්.